නවවන විධායක ජනාධිපතිවරයා තෝරා ගැනීමේ සටන. අපේ රටේ ඡන්ද ඉතිහාසය විමසා බැලීම මෙහිලා ඉතාම වැදගත්. ශ්‍රී ලංකාවට කුමන හෝ ඡන්ද බලයක් හිමි වුණේ 1910 විතර බව අප දන්නවා. ඒ ක්‍රූ මැකලම් ප්‍රතිසංස්කරණ යටතේ. එදා ව්‍යවස්ථාදායකයට සමාජිකින් කිහිප දෙනෙකු පත් කරගන්නට අපේ රටේ සීමිත පිරිසකට ඡන්දයිතිය ලැබුණා. 1910 ඉඳලා අවුරුදු 21ක් ගිය තැන තමයි අපට සර්වජන ඡන්ද බලය ලැබුණේ. ඒ කියන්නේ 1931 දී ඩොනමෝර් ආණ්ඩු ක්‍රමයේ යටතේ. හැබැයි එදා ඡන්ද බලයේ හිමි වුණෙත් වයස අවුරුදු 21කට වැඩි ස්ත්‍රී පුරුෂ අයට පමණයි. ඊට පසුව 1959 දී අපේ පාර්ලිමේන්තුවට ගෙන ආ යෝජනාවකින් තමයි වයස අවුරුදු 18ට වැඩි අයට ඡන්ද බලය ලැබුණේ. මේ යෝජනාව ගෙනාවේ බණ්ඩාරනායක ආණ්ඩු සමයේ. ඒ අනුව අපේ රටේ අවුරුදු 18ට වැඩි අය ප්‍රථම වතාවට තමන්ගේ ඡන්දය භාවිත කළේ 1960 පැවති මහමැතිවරණයේදී. දැන් 1931 දී අපට ලැබුණ අදාප භාවිත කරන මේ සර්වජන ඡන්ද බලය අනු ඇත්තටම කුමක්ද කියලා බලන්නටම අවශ්‍යයි. මැතිවරණ කොමිසම සර්වජන ඡන්ද බලය අර්ථකථනය කරලා තියෙන්නේ කොහොමද? රටක සුදුසුකම් සම්පූර්ණ කළ සියලු පුරවැසියන්ට ජාතිය, ආගම, භාෂාව, වර්ගය, කුලය, පාට, අධ්‍යාපනය, දේපල හිමිකම්, උපත, උපන් ස්ථානය, ස්ත්‍රී පුරුෂභාවය ආදී කිසිදු වෙනස්කමකින් තොරව පාලන බලයට හවුල්වීමේ අයිතිය හා එහෙමත් නැත්නම් තමන්ගේ නියෝජිතින් පත්කර ගැනීමට ඇති අයිතිය. මේ අයිතියට තමයි සර්වජන ඡන්ද බලය කියලා කියන්නේ. අපි මේ භාවිත කරමින් ඉන්නේ ආන් ඒ අයිතිය. අපේ රටේ නවවන විධායක ජනාධිපති තෝරා පත්කර ගැනීමට අප භාවිත කරන්නේත් මේන් මේ අයිතියයි. මේ සර්වජන ඡන්ද බල අයිතිය ලද පළමු යටත් විජිත රට වගේම ආසියාවේ ප්‍රථම වරට සර්වජන ඡන්ද බලය ලැබුණෙත් ශ්‍රී ලංකාවට. අපට ඉන්දියාවට පෙර සර්වජන ඡන්ද බලය ලැබුණා. මේ ඡන්ද අයිතිය ලබා දීමට විරුද්ධ වූවන් පවා එදා හිටියා කියලා අමතක කරන්න එපා. විශේෂයෙන් වයස අවුරුදු 18න් ඉහළ අයට සර්වජන ඡන්ද බලය ලබා දීම වඳුරන්ට දැලිපිහි ලබා දීමක් ලෙස, එමත් නැත්නම් වඳුරන්ට ඡන්ද බලය ලබා දීමක් ලෙස හැඳින් වූ දේශපාලනඥයනුත් එකල සිටි බව අමතක නොකළ යුතුයි. හොඳේ, අද වන විට ලෝකයේ බොහෝ රටවල ඡන්ද අයිතිය හිමි වැත්තේ අවුරුදු 18ට වැඩි අයට. එසේම සමහර රටවල මේ වයස් සීමාව අවුරුදු 16 දක්වා පවා පහළ දමා තිබීම විශේෂත්වයක්. අපේ රට ජනරජයක් බවට පත් උනේ 1972 දී. අපේ රට ඉතිහාසයේ එදා ජනාධිපති ධුරයට ප්‍රථම වරට පත් උනේ විලියම් ගොපල්ලව. ඔහු නාම මාත්‍රික ජනාධිපතිවරේ. ඔහු විධායක ජනාධිපති කෙනෙක් එහෙම නෙවෙයි. ඔහු ලංකාවේ ප්‍රථම විධායක නොවු ජනාධිපතිවරයා කියලා මතක තියාගන්න. 1978 දී අපේ රටේ ප්‍රථම විධායක ජනාධිපතිවරයා බිහි වුණා. ඒ ජේ.ආර්. ජයවර්ධන. ඔය 1977 දී පැවති මහමැතිවරණයෙන් මන්ත්‍රී ආසන 140ක් දිනා ගැනීමට එදා එක්සත් ජාතික පක්ෂයට හැකි වුණේ 6-5 බලයක් තහවුරු කරගනිමින්. අවුරුදු 7ක් රට පාලනය කළ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට එදා ලබා ගන්නට හැකි වුණේ මන්ත්‍රී ආසන 8ක් පමණයි. 1972 ජනරජ ව්‍යවස්ථාව වෙනුවට විධායක ජනාධිපති ධුරය සහිත නව ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවක් පාර්ලිමේන්තුවෙන් සම්මත කරගන්නට එදා ජේ.ආර්. ජයවර්ධන සමත් වුණා. පාර්ලිමේන්තුවෙන් සම්මත කරගන්නට. ඒ අනුව ජේ.ආර්. ජයවර්ධන 1978 පෙබරවාරි 4 වෙනිදා ශ්‍රී ලංකාවේ ප්‍රථම විධායක ජනාධිපති ලෙස දිවුරුම් දුන්නා. ජයවර්ධන වන මමත් ශ්‍රී ලංකා ජනරජයට අවසන වන බවටද
පක්ෂපාත වන බවටද ශ්‍රී ලංකා ජනරජයේ ආණ්ඩුකම ව්‍යවස්ථාව ආරක්ෂා කොට අනුගමනය කරන බවටද ශ්‍රී ලංකාවේ ජනාධිපති ධුරයට අයත් සියලු කාර්යයන් සහ කර්තව්‍යත් ආණ්ඩුකම ව්‍යවස්ථාවට හා නීතියට අනුකූලව ඉටුකරන බවටද ගෞරව බහුමානයෙන් යුක්තව ප්‍රතිඥා කරමි. හොඳට මතක තියාගන්න, පාර්ලිමේන්තුවේ ව්‍යවස්ථා සංශෝධනයකින් තමයි ඔහු ප්‍රථම වරට විධායක ජනාධිපති ලෙස දිවුරුම් දුන්නේ. දැන් අද අප පත් කරගැනීමට යන්නේ නවවන විධායක ජනාධිපතිවරයා. මේ ජනාධිපතිවරණ ඉතිහාසය තුළ අනුප්‍රාප්තික ජනාධිපතිවරුන් දෙදෙනෙකුව අපට මුණ ගැසෙනවා. පළමුවැනියා වන්නේ DB විජේතුංග. 1993 LTTE විසින් රණසිංහ ප්‍රේමදාස ජනාධිපතිවරයාව ඝාතනය කිරීමෙන් පසු වහාම වැඩබලන ජනාධිපති ලෙස පත්කරුණේ DB විජේතුංග, අනුප්‍රාප්තික ජනාධිපති. ඔහු 1993 ඉඳලා 94 දක්වා වසරක කාලයක් වැඩබලන ජනාධිපති ලෙස ක්‍රියා කළා. ඊළඟට අනුප්‍රාප්තික ජනාධිපති ධුරයට පත්ුණේ රනිල් වික්‍රමසිංහ. ඒ 20-21 වසරේදී. දැන් අපි බලමු අපේ රටේ ජනාධිපතිවරණ ඉතිහාසයේ ජනාධිපති අපේක්ෂකයන් හා ඔවුන් ලබාගත් ප්‍රතිඵල දෙස. ප්‍රථම විධායක ජනාධිපතිවරණය 1982 තමයි පැවැත්වුණේ. එය ද්වන්ද සටනක් වුණා. ජර් ජයවර්ධන සහ හෙක්ටර් කොබ්බෑකඩුව අතර තමයි තරඟේ පැවැත්වුණේ. එදා ජයර් ජයවර්ධන ඡන්ද 34,50,811ක් ලබා ගත්තා. ඒ කියන්නේ ප්‍රතිශතයක් ලෙස ගත්තොත් 52.91%. හෙක්ට කොබ්බෑකඩුවට ලබා ගන්නට හැකි වුණේ ඡන්ද 25,48,438ක් පමණයි. එය ප්‍රතිශතයක් ලෙස 39.07% වුණා. ඒ අනුව වැඩි ඡන්ද 900,273ක් ලබා ගනිමින් ජයග්‍රහණය කළා. දැන් ඔබ කල්පනා කරනවා ඇති, ජේ.ආර්. ජයවර්ධන පළමු විධායක ජනාධිපති බවට පත්ුණේ 1978 කියලා නේද? ඔව්. ඒ කොහොමද එහෙම වුණේ? ඔහු 1977 මහමැතිවරණයෙන් ආසන 140ක් අරන් දිනලා 1978 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයක් වගින් තමයි විධායක ජනාධිපති බවට පත්ුණේ. මහමැතිවරණයකින් යලිත් විධායක ජනාධිපති බවට පත්ුණේ 1982 ජනාධිපතිවරණයෙන් පසුවයි. ඒ අනුව ජේ.ආර්. ජයවර්ධන 1978 සිට 1989 දක්වා විධායක ජනාධිපති ධුරය දැරුවා. ශ්‍රී ලංකාවේ දෙවැනි විධායක ජනාධිපති ධුරයට පත්වුණේ රණසිංහ ප්‍රේමදාස. ඒ 1989. එදා රණසිංහ ප්‍රේමදාසගේ ප්‍රතිවාදියා වුණේ සිරිමාවෝ බණ්ඩාරනායකයි. 1988 පැවති දෙවැනි විධායක ජනාධිපතිවරණයේදී රණසිංහ ප්‍රේමදාස 25,69,199ක් ඡන්ද ලබා ගනිමින් ජයග්‍රහණය කළා. එය ප්‍රතිශතයක් ලෙස ගත්තහම 50.43% වුණා. රණසිංහ ප්‍රේමදාසගේ ප්‍රතිවාදියා වූ සිරිමාවෝ බණ්ඩාරනායකට ලබා ගන්නට හැකි වුණේ ඡන්ද 22,89,960ක් පමණයි. එය ප්‍රතිශතයක් ලෙස 44.95% වුණා. ඒ අනුව වැඩි ඡන්ද 279,239කින් රණසිංහ ප්‍රේමදාස ජනාධිපති වුණා. නමුත් ඔහුට සිය දුරෙහි සම්පූර්ණ කාලය ගත කිරීමට හැකියාව ලැබුණේ නෑ. 1993 මැයි පළවෙනිදා රණසිංහ ප්‍රේමදාසව ඝාතනය කෙරෙනවා. ඒ සමගයි පළමු අනුප්‍රාප්තික ජනාධිපතිවරයා ලෙස DB විජේතුංග පත්වන්නේ. ඔහු 1993 සිට 94 දක්වා වසරක කාලයක් ජනාධිපති ධුරය දරනු ලැබුවා. ඉන් අනතුරුව එළඹුණේ 1994 ජනාධිපතිවරණය. මෙරට ඉතිහාසයේ ප්‍රථම වතාවට කාන්තාවන් දෙදෙනෙකු ජනාධිපති වන්නට තරඟ වැදුණා. ඒ චන්ද්‍රිකා කුමාරතුංග සහ ශ්‍රීමති දිසානායක. ශ්‍රීමති දිසානායක කියන්නේ ඝාතනයට ලක් වූ ගාමිණී දිසානායකගේ බිරිඳ.
එදා ඒ කියන්නේ 1994 ජනාධිපතිවරණ සටන ඇත්තටම ආරම්භ වුණේ චන්ද්‍රිකා කුමාරතුංග සහ ගාමිණී දිසානායක අතරයි. ජනාධිපතිවරණ රැලියක් අතරතුර තොටළඟදී ගාමිණී දිසානායක බෝම්බ පුපුරා යාමකින් ඝාතනයට ලක් වුණා. ඉන්පසුවයි ඔහුගේ බිරිඳ වූ ශ්‍රීමතීට ජනාධිපතිවරණ සටනට එන්ට වුණේ. ඒ අනුව 1994 ජනාධිපතිවරණ සටනේදී චන්ද්‍රිකා කුමාරතුංග ඡන්ද 47,09,205ක් ලබා ගත්තා. එය ප්‍රතිශතයක් ලෙස 62.28ක් වුණා. ශ්‍රීමති දිසානායකට ලබා ගන්නට හැකි වුණේ 27,15,285ක් පමණයි. එය ප්‍රතිශතයක් ලෙස 35.9%ක් වුණා. ඒ අනුව 1994 දී චන්ද්‍රිකා කුමාරතුංග වැඩි ඡන්ද 19,93,920ක් ලබා ගනිමින් ජයග්‍රහණය කරනවා. 19,93,920ක් ශ්‍රී ලංකාවේ ප්‍රථම විධායක ජනාධිපතිනියව බිහි කළා. ඊළඟට එළඹුණේ 1999 ජනාධිපතිවරණය. පස්වන විධායක ජනාධිපති ධුරය සඳහා එවර ඉදිරිපත් වුණේ ජනාධිපති ධුරයේ සිටින චන්ද්‍රිකා කුමාරතුංග සහ රනිල් වික්‍රමසිංහයි. මෙම ජනාධිපතිවරණ සටනේදී චන්ද්‍රිකා ඉලක්ක කරගනිමින් බෝම්බ පිපිරීමක් සිද්ධ වුණා. ඇයට ඇසක් දහිමි වුණා. අනුහය දෙනෙකුට තුවාල සිදු වුණා. 26 දෙනෙකු එම බෝම්බෙන් මිය ගියා. ජනාධිපතිනිය ලෙස චන්ද්‍රිකා යළිත් ජයග්‍රහණය කරනවා. ඇය ලැබූ ඡන්ද සංඛ්‍යාව 43,12,157. එය ප්‍රතිශතයක් ලෙස 51.12ක් වුණා. ඇගේ ප්‍රතිවාදියා වූ රනිල් වික්‍රමසිංහ ලැබූ ඡන්ද සංඛ්‍යාව වුණේ 36,2,748. එය ප්‍රතිශතයක් ලෙස 42.7%ක් වුණා. එ අනුව චන්ද්‍රිකා කුමාරතුංග වැඩි ඡන්ද 7,09,409කින් ජයග්‍රහණය කළා. ඊළඟට එළඹුණේ 2005 ජනාධිපතිවරණය. එය මහින්ද රාජපක්ෂ සහ රනිල් වික්‍රමසිංහ අතර තරඟයක් බවට පත් වුණා. මහින්ද රාජපක්ෂ ඡන්ද 48,87,152ක් ලබා ගත්තා. රනිල් වික්‍රමසිංහ ලබා ගත්තේ 47,06,366. ඒ අනුව 6 වන විධායක ජනාධිපති ලෙස වැඩි ඡන්ද 1,80,786කින් මහින්ද රාජපක්ෂ ජයග්‍රහණය කළා. ඊළඟට එළඹුණේ 2010 ජනාධිපතිවරණය. 2010දීත් මහින්ද රාජපක්ෂ තරඟ කළ අතර එවර ඔහුගේ ප්‍රතිවාදියා වුණේ සරත් ෆොන්සේකා. එය අනුව මහින්ද රාජපක්ෂ ඡන්ද 60,15,934ක් ලබා ගත්තා. ප්‍රතිවාදියා වූ සරත් ෆොන්සේකා ඡන්ද 41,73,185ක් ලබා ගත්තා. එය අනුව මහින්ද රාජපක්ෂ වැඩි ඡන්ද 18,42,749කින් ජයග්‍රහණය කොට 7 වන විධායක ජනාධිපති ලෙස යළි තනතුරෙහි වැඩබාර ගත්තා. ඊළඟට එළඹුණේ 2015 ජනාධිපතිවරණය. එහිලා මහින්ද රාජපක්ෂගේ ප්‍රතිවාදියා වුණේ මෛත්‍රීපාල සිරිසේන. මෛත්‍රීපාල සිරිසේන ඡන්ද 62,17,162ක් ලබා ගත්තා. දෙවරක්ම ජනාධිපති ධුරය දැරූ මහින්ද රාජපක්ෂ 3 වැනි වතාවේ පරාජය වුණා. ඔහුට ලබාගත හැකි වුණේ ඡන්ද 57,68,090ක් පමණයි. ඒ අනුව මෛත්‍රීපාල සිරිසේන වැඩි ඡන්ද 4,49,072ක් ලබා ගනිමින් විධායක ජනාධිපති බවට පත් වුණා. ඊළඟට එළඹුණේ 2019 ජනාධිපතිවරණය. එහිලා ප්‍රධාන අපේක්ෂකීන් 2 දෙනා බවට පත් වුණේ ගෝඨාභය රාජපක්ෂ සහ සජිත් ප්‍රේමදාස. ගෝඨාභය රාජපක්ෂ ඡන්ද 69,24,255ක් ලබා ගනිද්දී සජිත් ප්‍රේමදාස ලබා ගත්තේ ඡන්ද 55,64,239. ප්‍රතිශතයක් ලෙස ගත්තහම ගෝඨාභය 52.25ක් ලබා ගනිද්දී සජිත් ප්‍රේමදාසගේ ප්‍රතිශතය වුණේ 41.99. ඊළඟට සිදු වුණේ ගෝඨාභය රාජපක්ෂ සිය දුරකාලයේ සම්පූර්ණ කරන්නේ නැතුව ජනාධිපති ධුරය අත්හැරීම. එය අනුව 20/22 දී ඔහු ජනාධිපතිකම අත්හැරියා.
ඊට පසුවයි ලංකාවේ දෙවැනි අනුප්‍රාප්තික ජනාධිපතිවරයා බිහිවන්නේ ඒ රනිල් වික්‍රමසිංහ. මේ පැවැත්තුනේ නවවන විධායක ජනාධිපතිවරයා තෝරා ගැනීමේ සටන. මෙවර 1,71,43,354 දෙනෙකු ඡන්දය ප්‍රකාශ කිරීමට අයිතිය ලබා සිටියා. මෙය සැබෑවටම 1,71,43,354 දෙනෙකුගේ බුද්ධි පරීක්ෂණය ලෙසත් වර්තමාන මාධ්‍ය නම් කර තිබෙනවා. ලංකේ මූර්ති කර්මයේ මහජන නියෝජිතා